K7 Eats. මම මේ සඳහා අගර අගර අරන් තියෙනවා. අගර අගර සුදු එක අරන් තියෙන්නේ මේකෙන් ග්‍රෑම් 8ක්. අවශ්‍ය නම් ඕගලන්ට අගර අගර පවුඩර් එකක් ගන්න පුළුවන්. පවුඩර් එකෙන් ගත්තත් ග්‍රෑම් 8ක් වෙන්න ගන්න. ඊට පස්සේ මිදි අරන් තියෙනවා. මේක අරගෙන පොඩියට කපා ගන්න. ඩ්‍රැගන් ෆෘට්ස් අරගෙන සුද්ධ කරලා මේ වගේ පොඩියට කපා ගන්න. මම මේ සඳහා ගත්තේ ආනමාළු ගෙඩි දෙක තුනක් මේ ආකාරයට කපා ගත්තා. රතු පාට ඇපල් කපා ගත්තා. කොළ පාට ඇපල් කපා ගත්තා. අඹ ගෙඩි දෙකක් මේ ආකාරයට පොඩියට කපා ගත්තා. දොඩම් ගෙඩි එක බික් ටිකක් මේ ආකාරයට ගලව ගත්තා. පළතුරු හැම එකක්ම ටිකක් පොඩිවට කපා ගන්නවා නම් හොඳයි මේක සඳහා. ඊට පස්සේ මම අරන් තියනවා රතු පාට ජෙලි පැකට් එකක්. ඒකෙන් මට අවශ්‍ය වෙන්නේ මේස හැන්දක් විතරයි. සීනි ග්‍රෑම් 200ක් අරගත්තා. වතුර අඬු කෝප්ප 4ක් ලිපේ තියලා හොඳට උතුරවා ගන්න. සුදු පාට අගර අගර තමයි මම පාවිච්චි කරන්නේ. මේක හොඳට දිය වෙනකන් මේ ආකාරයට හොඳින් දිය කරගන්න. මේක දිය වේගෙන එනකොට සීනි ග්‍රෑම් 200 එකතු කරන්න. එකතු කරලා සීනි ටික දිය වෙනකන් කලවම් කරගන්න. ඊළඟට භාජනයක් අරගෙන අග අග මිශ්‍රණය උණුවෙන්ම ඒකට පොඩි ලේ එකක් විදිහට දාගන්න. කපාගත් පළතුරු ටික මම දාන ආකාරයට වෙන වෙනම දාගන්න. තැනින් තැනට පළතුරු එකතු කරගන්න. මේ සඳහා ඔයගලන්ට අවශ්‍ය තියෙන පළතුරක් ගන්න පුළුවන්. පොඩියට කෑලි කපා ගන්නවා නම් වඩා හොඳයි. තැනින් තැනට විසිරෙන විදිහට පළතුරු ටික දාන්න. පළතුරු දාන්න ඕනි භාජනයෙන් 3 කාලක් විතර පිරෙනකම්. භාජනයේ ඉඩ තියෙන නිසා මම තව ලේ එකක් දාගන්නවා මේ ආකාරයට. මම නැවතත් අගර අගර මිශ්‍රණය පළතුරු ටික වැහෙනකම්ම එකතු කරගන්නවා. එකතු කරගෙන විනාඩි 10ක් විතර මේක සෙට් වෙන්න තියෙනවා. මේක සීතකරණයේ තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ජෙලටින් වගේ නෙමෙයි අගර අගර එක ඉක්මනින්ම සෙට් වෙනවා. ඊළඟට ඉතුරු අගර අගර මිශ්‍රණයට මම රතු පාට ජෙලි පැකට් එකෙන් මේස හැන්දක් එකතු කරගත්තා. ආයි මේක රත් කරගන්න ඕනේ. දැන් මගේ පළතුරු මිශ්‍රණය හොඳට සෙට් වෙලා තියෙන්නේ. ඒක උඩින් මම දිය කරගත් ජෙලි ටික මේ ආකාරයට එකතු කරගන්නවා. විනාඩි 10ක් 15ක් පමණ සීතකරණයේ තියන්න තියලා අරගෙන මේ ආකාරයට වටේම හොඳින් බුරුල් කරගන්න. මේ වගේ ටූත් පික්ස් ටිකක් ගහලා වටේට වෙනත් භාජනයකට මේක දමා ගන්න. K7 Eats.